හෙලෝ කොහොමද ඉතින්? ඔන්න අදත් අපි පැකේජ් එකක් ගන්නලා තියෙනවා අන්බොක්ස් කරලා බලන්න. පැකේජ් එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේන ඇති මගේ මොනිටර් එක දෙපැත්තෙන් තියෙනවා කලින් වීඩියෝ එකේ මම ගෙනාවු ලයිට්ස් බක්ස් දෙක. ඔයාලට පේන්නේ හොඳට වැඩ කරනවා මගේ කටහඬට. ඔයාලා මේක ගැන දැක්කේ නැත්නම් මගේ කලින් වීඩියෝ එක බලන්න. මේකේ ඩීටේල්ස් ඔක්කොම ඇති. එහෙනම් අපි අද ගෙනාවු අයිටම් එක ගැන බලමු. මේක තමයි අද පැකේජ් එක වලට බලා ගන්න පුළුවන් ඉන්නේ. අපි වැඩි කතා නැතුව පැකේජ් එකේ තියෙන මොකක්ද කියලා මුලින්ම බලන්න. මෙන්න මේ අයිටම් එක තමයි මම අද ගෙන්නලා තියෙන්නේ. Airpods Pro එකක්. මේක Pro එකේ ක්ලෝන් version එකක්. ඒත් මේක ක්ලෝන් එකෙත් හොඳ quality එකක් තියෙන එකක් තමයි මම බලලා ගෙන්නුවේ. අර ගොඩක් වෙලාවට දැන් Airpods Pro එකේ ක්ලෝන් version තියෙනවා අඩුවට කිසි quality එකක් නැති ඒවා. මේක සාමාන්‍ය quality එකක් තියෙන එකක් තමයි මම බලලා ගෙන්නුවේ. අපි පැකේජ් එක අන්බොක්ස් කරලා බලමු කොහොමද කියලා අයිටම් එක. මගේ කලින් Airpods එකෙත් ගොඩක් අය කිව්වා quality එක හොඳයි කියලා. ඒක හින්දා තමයි බලලා තමයි මම Pro එක මේක සිලෙක්ට් කරලා ගෙන්නුවේ. අපි බලමු මේකේ quality එක කොහොමද කියලා. මේකේ price එක උනේ 4990යි. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් අන්බොක්සිං එකට. ඕන්න එහෙනම් පැකේජ් එක අන්පැක් කරගත්තට පස්සේ බොක්ස් එක වලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හොඳ quality box එකක් ඇවිල්ලා තියෙනවා seal type. ගොඩක් වෙලාවට අඩුවට තියෙන ඒ වගේ box එකක් අතර ගත්තාම quality එකක් නැහැ කියලා තේරෙනවා. මේක ඇත්තටම හොඳ weight එකක් තියෙනවා. ඒ වගේම box එක premium quality එකකට තියෙනවා. මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මුලින්ම box එක ගැන කතා කරොත් මේ පැත්තේ item එකේ earbuds දෙකේ image එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා Airpod Pro wireless charging case කියලා. ඒ වගේම මෙතන Apple logo එක තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා මේකේ clone එකක් උනත් ඔක්කොම ගහලා තියෙන්නේ මේ design by Apple in California made in USA. මේ විදිහට තමයි මේකේ තියෙන්නේ. මේ පැත්තට ගියොත් Airpod එකේ image එක බලා ගන්න පුළුවන්. ඔය විදිහට තමයි තියෙන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි මේක අන්බොක්ස් කරගෙන බලමු මොන වගේද කියලා. මේකේ අන්බොක්ස් කරද්දි මෙන්න මේ පැත්තෙන් ඔයාලට පේන ඇති දීලා තියෙන අන්බොක්ස් කරගන්න මේ විදිහට. ඔන්න පැකින් එකත් රිමූව් කරගත්තා. එහෙනම් අපි බලමු අයිටම් එක මොන වගේද කියලා. මෙන්න මේ විදිහට තමයි මුලින්ම box එක open කරගත්තාම තියෙන්නේ. design by Apple in California කියලා. මේකේ මම හිතන විදිහට user manual එක අපිට හම්බෙලා දිනවා. ඔව්. මේ විදිහට user manual එක හම්බෙලා දිනවා. user manual තුනක් ඇවිල්ලා තියෙනවා. එකමද? නෑ. වෙනස් user manual තුනක් අපිට තියෙනවා. ඔය විදිහට තමයි මේක තමයි බලා ගන්න පුළුවන් නේ. ඊළඟට අපිට item එක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. විදිහට තමයි තියෙන්නේ. අපි එක පැත්තට යන්න කලින් මුලින්ම box එකේ තව මොනවද අපිට හම්බෙලා තියෙන්නේ කියලා බලමු. මෙන්න මේ විදිහට charging cable එක හම්බෙලා තියෙනවා. ඒ වගේම මේ කියනවා charging cable එකට අමතරව මේකේ wireless charging තියෙනවා. ඒක තමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් extra earbuds දෙකට set කරන කැලි 4ක් හම්බෙලා තියෙනවා. ඔය විදිහට තමයි තියෙන්නේ. ඒකේ මේ size දෙකකින් තියෙන්නේ. මේක ලොකු size එක, මේක පොඩි size එකක් තියෙනවා. මේක අපිට ඕන විදිහට set කරගන්න පුළුවන්. එක විදිහට තමයි තියෙන්නේ. ඒක අපි දැන් පැත්තකින් තියාගමු මේ විදිහට. box එකේ අපිට මෙච්චර බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි මේක දැන් box එකෙන් දාලා පැත්තකින් තියමු. box එකේ ඔය දේවල් ටික තමයි තියෙන්නේ. එහෙනම් අපි Airpods එක පැත්තට ගියොත් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ.
මේකේ කොළේ රිමූව් කරගමු. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ මේ හොඳ මැග්නට් එකකුත් තියෙනවා. මේක අතර ගත්ත ගමන් තේරෙනවා. මේ විදිහට තමයි තියෙන්නේ. earbuds එකත් හොඳ quality එකකට තියෙනවා කියලා කියන්න පුළුවන්. මේකේ මේ කේස් එකත් බරයි. අර අනිත් මේ ක්ලෝන් ඒ වගේ ගොඩක් අඩුවට තියෙන ඒ වගේ ඒක අතර ගත්තාම තේරෙනවා මේ ගොඩක් අර ක්ලෝන් ඒ වගේ weight එකක් නැහැ. අතර ගත්තාම තේරෙනවා මේකේ මේ හොඳ weight එකක් තියෙනවා. විදිහට තමයි තියෙන්නේ. ඒ වගේම මේ earbuds එකෙත් ඔයාලට බලා ගන්න පුළුවන් පේනවා ඇති හොඳ quality එකක් තියෙනවා. හොඳ quality clone එකක් කියලා කියන්න පුළුවන්. ඒකේ ඒ වගේම මේකේ මේ අපි sound එක check කරලා බලන්න. ඔයාලට ඉතින් අහන්න විදියක් නැහැ නේ. මම sound එක check කරලා බලන්න මොන වගේ sound එක කියලා. අපි ඒක check කරලා බලමු phone එකට connect කරගෙන. එහෙනම් අපි මේක connect කරගෙන බලමු මොන වගේද කියලා. මේකේ pop up function එකක් තියෙනවා කියලා තියෙනවා. අපි ඒකත් බලමු. ඔන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ. open කරපු ගමන් මේ විදිහට pop up එක ආවා. connect කරගන්න තමයි දැන් තියෙන්නේ. එතන පිටිපස්සේ බටන් එක තියෙනවා. ඒක press කරගෙන ඉන්න තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් connect වෙනවා. හරි ඔන්න connect වුණා. ඔයාලට පේන ඇති Airpod දෙකේ battery ඒ වගේම case එකේ battery health එක පෙන්නන Airpod දෙකේ 100ක් charge එක තියෙනවා. ඒ වගේම case එකේ 92ක් charge එක තියෙනවා. අපි මෙතනින් continue දෙමු. එහෙනම් ඔයාලට පෙන්නදී ඉක්මනට connect වුණා. ඔයාලා දැකලා තියෙනවා නම් ඔරිජිනල් එයාපෝඩ් දෙකත් කනෙක්ට් වෙනවා වගේම ලේසියෙන්ම කනෙක්ට් වුණා. ඒ වගේම ඔයාලට පෙන්වන්න විශේෂ දෙයක් තියෙනවා. මේකේ ඔරිජිනල් එයාපෝඩ් එකේ තියෙනවා වගේම settings ටික වලට බලා ගන්න පුළුවන්. මෙතන noise cancellation එතන on off කරන එක ඒ ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම left right noise control ඒ වගේ ගොඩක් settings ඔරිජිනල් එකේ විදිහටම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් නේ. මගේ ළඟ දැනට තියෙන ෆෝන් එක SE2 එකක් තියෙන්නේ. ඒකට හරියන settings ටික මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. දුගාන්න තියෙන earpods වල pop up function එක තිබ්බට මේ විදිහට settings ටික වලට බලා ගන්න වෙන්නේ නැහැ. මේකේ ඔයාලට පේන ඇති ඔරිජිනල් එකේ විදිහටම settings ටිකත් ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් ওই විදිහට තමයි තියෙන්නේ. ඒ වගේම මේකේ මෙතන find my device වලට ගියොත් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේ විදිහට device එක පෙන්නනවා. ඒ වගේම මෙතන අපි direction එක වලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන එකක් අපි කොහේරි දාලා තිබ්බොත් මෙතනින් sound එක play කරගෙන අපිට ඒක හොයාගන්න පුළුවන්. ඔයාලට mic එකෙන් ඇහෙනවද දන්නේ නැහැ. මේකේ sound එකක් කියනවා සාමාන්‍යයෙන් කනට normal අපි සින්දුවක් වගේ අහනට වැඩිය sound එකක් එනවා මේ වෙලාවේ. ඔයාලට ඇහෙන නැති කියලා හිතෙනවා. මම mic එක ළඟට කරන්න. ඔය විදිහට තමයි තියෙන්නේ. ඒකේ left right මොන එකකට දාගන්න පුළුවන්. ඔය විදිහට ඔරිජිනල් එකේ එන features තමයි ඒ තියෙන්නේ. ඒ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මේකේ sound එක check කරගන්න විදියක් නැහැ නේ. මම මේකේ sound එක check කරලා බලන්නම් කොහොමද කියලා. music එක play කරගෙන අතරම හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. මම මේ ඔයාලා ගොඩක් වෙලාවට අහන නිසා මේකේ බේස් ක්වොලිටි එක කොහොමද කියලා බේස් බූස්ට් එකක් තමයි ප්ලේ කරලා බැලුවේ. ගොඩක් හොඳ බේස් ක්වොලිටි එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම ඔයාලට තව කියන විශේෂයක් තියෙනවා. ඔයාලට මතක ඇති දැනට අවුරුද්දකට විතර කලින් ගත්ත මම මෙන්න මේ එයාපෝඩ් එක. ඒකෙම Pro එක තමයි මේ ගෙන්නලා තියෙන්නේ. ගොඩක් අය මේක අරගෙන කිව්වා ඒකේ හොඳ ක්වොලිටි එකක් තියෙනවා කියලා. ඇත්තටම දැනට මම අරගෙන මේක අවුරුද්දකටත් වැඩි වගේ කිසිම ප්‍රශ්නයක් නැතුව වැඩ කරනවා. ඒ වගේම බැටරි හෙල්ත් එකත් අඩු වෙන්නේ. මේකත් ගොඩක් වෙලාවට සාමාන්‍යයෙන් පැය 4ක් විතර යූස් කරන්න පුළුවන් අපිට දැනටත්. ඒ වගේම මේකෙත් හොඳ බැටරි ලයිෆ් එකක් තියෙනවා. එයාපෝඩ් එකෙත් මේ නෝමල් එකෙත් වයර්ලස් charging තියෙනවා. මේකෙත් තියෙනවා.
ඔයාලට මේක ගන්න ඕන නම් මේක දැනටත් ගන්න පුළුවන්. මම ඒක link එකත් පල්ලෙහා description එකේ දාලා තියන්න. දෙකේම link දාලා තියන්න. ඔයාලට කැමති එකක් ගන්න පුළුවන්. මේක දැනට අවුරුද්දක් විතර වෙනවානේ. ඒත් පැය 4ක් යූස් කරන්න පුළුවන් කියන්නේ මේක අතන හොඳ ප්‍රීමියම් ක්වොලිටි එකක් තියෙනවා. මේකේ Pro එක තමයි මේ ගෙනල්ලා තියෙන්නේ. ඒකේ බැටරි ලයිෆ් එකයි සවුන්ඩ් එකයි ගැන ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඔය විදිහට තමයි එහෙනම් අද ගෙනාවු අයිටම් එක තියෙන්නේ. ඒ වගේම මම දැන් මේ Apple phone එකකට කනෙක්ට් කරලා බලුවේ. මම මේක Android phone එකකට කනෙක්ට් කරලා බලුවා මොන වගේද එක්ස්පීරියන්ස් එක කියලා. ඇත්තටම හොඳ ක්වොලිටි එකක් තියෙනවා. ඒකෙත් කිසිම අවුලක් නැතුව වැඩ කරනවා. ඒ දේවල් ටික තමයි කියන්න තියෙන්නේ. ඒ වගේම ඉස්සරහට ගේන්න ඕන මොනවද කියලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. මම ඒ වගේම බලලා ඉස්සරහට කියන වීඩියෝ වල අරගෙන එන්නම්. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. යාළුවන්ටත් වැදගත් වෙන්නේ. සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. ඒ වගේම කමෙන්ට් එකක් දාගෙන යන්න ඔයාලගේ අදහස් යෝජනා මොනවද තියෙන්නේ කියලා. එහෙනම් අදට ගිහින් එන්න. Goodbye.